කනෙක්ට් වෙච්ච අතර ගෙවතු වගාව සම්බන්ධ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම තාමත් මාදරෙන් කවුරුන් පිළිගන්නවා. ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි ගෙවතු වගාවේදී පැලවල කූඹි වගේ සතුන් ඉන්නකොට ගොඩක් අය මට කමෙන්ට්ස් කරලා තිබුණා මිරිස් පැලවල එහෙම නැත්නම් වම්බුටු පැලවල නැත්නම් මේකරල් පැලවල මල් කන්න කූඹි එනවා කියලා. ඉතින් මේකේ සත්‍යතාවයක් තියනවද? මේ ගැන තමයි අපි මේ වීඩියෝ එකේදී හොයලා බලන්න යන්නේ. ඉතින් මට මේ ගැන කතා කරන්න මාතෘකාව ගැන කතා කරන්න මට අවස්ථාවක් ලැබුණා. මොකද මගේ වම්බොටු පැලවල අද උදේ මම බලනකොට කූඹි විශේෂයක් සාමාන්‍යයෙන් ලොකු කළු කූඹි විශේෂයක් දකින්න ලැබුණා. ඉතින් මම මේ ගැන විපරම් කරලා බැලුවා. ඉතින් ඒ නිසා තමයි මේ වීඩියෝ එක මම ඉදිරිපත් කරන්නත් හිතුවේ. ඔබ තුල තියෙන මේ ආකල්පයේ සත්‍යතාවයක් තියෙනවද? ඇත්තටම මේ විදියට කූඹි ඇවිල්ලා මේ අපේ ගෙවත්තේ තියෙන එළවලු පැලවල පිපෙන මල් කනවද? එහෙම නැත්නම් කූඹි එන්නේ වෙන මොනවා හරි දෙයක් කන්නද කියලා තමයි මේ වීඩියෝ එකේදී මම හොයලා බලන්න යන්නේ. ඉතින් අපි බලමු එහෙමනම් අපේ මගේ ගෙවත්තේ වම්බොටු පැලවල හිටපු කූඹි ඇවිල්ලා ඉන්නේ ඇත්තටම මොන වගේ කාරණයකටද කියලා. මේ ඔයාලා දකින්නේ දැන් මගේ ගෙවත්තේ තියෙන බණ්ඩක්ක පැලවලට ඇවිල්ලා ඉන්න කූඹි විශේෂයක්. ඉතින් මම අද උදේ දැක්කා මෙයාලා මේ මල් වල වහලා ඉන්නවා. ඒ වගේමයි මෙයාලා මේ බණ්ඩක්ක පැලේ දිගේ ඇවිල්ලා බටු ගහටත් වහලා ඉන්නවා මම දැක්කා. ඉතින් මම මේ කූඹි යන ගමන් මාර්ගය පරීක්ෂා කරලා බැලුවා. ඔයාලට පේනවා මේ බණ්ඩක්ක පැලේ ඉඳන් මෙයා බැහැලා මේ මගේ වම්බොටු ගස්වල තියෙන පත්‍ර දිගේ මෙයා ඇවිදගෙන එනවා. ඉතින් මම මෙයාගේ මාර්ගය හොයලා බැලුවා මෙයා කොහෙටද ඇත්තටම යන්නේ කියලා. බලමු අපි දැන් මෙයා ඇවිල්ලා ඉන්නේ ඇත්තටම මල් කන්නද එහෙම නැත්නම් වෙන මොකක් හරි දෙයකටද කියලා. විශේෂත්වයක් මම දකිනවා මෙන්න මේ කොලේ. ඔයාලට පේනවා සාමාන්‍යයෙන් මේකේ අසාමාන්‍ය දෙයක් තියෙනවා. නිකන් සුදු පාට පුල්ලි පුල්ලි කළු පාට දුඹුරු පාට පුල්ලි පුල්ලි වගේ විශේෂයක් තියෙනවා. ඉතින් මේ ගැන තවත් විපරම් කරලා බලද්දි මේ කොලේ පොඩ්ඩක් විශේෂත්වයක් තියෙනවා. ගොටු ස්වභාවයක් හැදිලා තියෙනවා. මේ බලන්න. ඉතින් මේකෙන් ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනේ ඇත්තටම මේ කූඹි එන්නේ මල් කන්නද එහෙම නැත්නම් මේ ගස්වල ඉන්න වෙනත් විශේෂයක් අල්ලගෙන කන්නද කියලා. ඉතින් බලන්න මේ ගහේ ගත්තොත් මේ කිසිම අතුරුකිල්ලක කිසිම හානියක් සිදු වෙලා නැහැ. නමුත් මේ කොලේ ගත්තොත් සම්පූර්ණ කොලේ වැහෙන්නම කූඩිත්තන්ගෙන් පිරීලා ගිහිල්ලා තියෙනවා. ඊට අමතරව තවත් කූඹි විශේෂයකුත් කෘමි විශේෂ සතුන් විශේෂයකුත් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ කූඹි එන්නේ මෙන්න මේ වගේ දේවල් වලට තමයි. ඔබේ ගෙවත්තේ එළවලු පැලවල යම් කිසි වෙනසක් සිදු වෙලා තියෙනවා වෙනද නොදැක්ක සතුන් විශේෂයක් කූඹි විශේෂයක් ඉන්නවනම් පොඩ්ඩක් විපරම් කරලා බලන්න. මොකද එයාලා එන්නේ අනිවාර්යයෙන්ම වෙනත් දෙයක් අරමුණු කරගෙන. ඔබේ ගෙවත්තේ තියෙන මල් වලට හානි කරන්න නෙවෙයි. මෙයා එන්නේ වෙනත් දෙයක් අරමුණු කරගෙන. බලන්න මෙයා මේ කොලේ රෝල් කරලා ගොට්ටක් වගේ හදාගෙන තිබුණේ. මෙයාත් අර හරියට බල්ලෝ වගේ මස් කට්ටක් හම්බුනාම පසුව කන්න හංගලා තියෙනවා වගේ. මෙයාත් මේ ගොට්ටක් ගහලා මේ කොලේ ආවරණය කරලා තියාගන්නේ. මේකේ ඉන්න මේ සතුන් යාට පස්සේ ආහාරයට ගන්න ඉඩ තියාගන්න අවශ්‍ය නිසා. ඉතින් මේ වීඩියෝ එක තුලින් මම බලාපොරොත්තු වෙන්නේ මේ ගහේ කූඩිත්ත වහලා ඉන්න එකවත් ඒකට ප්‍රතිකර්මයක් යොදන එකවත් පෙන්වන එක නෙවෙයි. මගේ අරමුණ උනේ මේ විදියට ගෙවත්තට හදිසියෙන්ම මේ වගේ සතුන් එනවනම් විශේෂයෙන් කූඹි දිමියන් වගේ සතුන් එනවනම් ඒක අපිට මඟ පෙන්වීමක් සලකුණක් වෙනවා. ඉතින් ඒ තුලින් ඔබේ ගෙවත්තේ තියෙන වගා රෝග හඳුනා ගැනීමට ඔබට හැකියාව ලැබෙනවා. මෙන්න මේ කාරණේ තමයි මට ඔප්පු කරන්න ඕනේ. අනිත් දේ තමයි සාමාන්‍යයෙන් මට පෙන්වලා දෙන්න ඕනේ. කූඹි කිසිම වෙලාවකවත් මල් කන්න ගෙවත්තට ඇතුල් වෙන්නේ නැහැ කියලා ඔබට සනාථ කරන්න තමයි මම මේ වීඩියෝ එක තුලින් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ වගේ ගෙවතු වගාව කරගෙන යද්දී ඔයාලට මේ වගේ ප්‍රයෝජනවත් වීඩියෝස් වගාව ගැන සම්බන්ධව ඔයාලට දැනුවත් වෙන්න පුළුවන්. මේ වගේ වීඩියෝස් ළඟටම ගෙන්නව ගන්න කැමති නම් ඉතින් ඔබ පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එකත් ස්තප්පර කිහිපයක් press කරගෙන ඉන්න. ඉතින් එහෙම වුණොත් ඔයාලට පුළුවන්කම ලැබෙන මේ වගේ මම ඉදිරියේදී කරන ගෙවතු වගාව සම්බන්ධව ඔයාලට ප්‍රයෝජනවත් වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්නව ගන්න.
ඉතින් ඔබ දැනගන්න ඕන කාරණයක් තමයි ඔබේ ගෙවත්තට අමුත්තෝ නැත්නම් මේ වගේ වෙනද නොදැකපු කෘමි විශේෂයක් එහෙම නැත්නම් කොළවල යම්කිසි වෙනසක් වෙනදා නොතිබූ ආකාරයට කොළ වියලී යාමක් නැත්නම් අමුතු කෘමි විශේෂයක් මේ වගේ ආගන්තුකයෝ ඔබේ ගෙවත්තට පැමිණීම තුළින් වෙන්නේ ඔබට පරිසරයෙන් ඉඟියක් ලබා දෙන වෙනද නොවූ දෙයක් ඔබේ ගෙවත්ත තුළ සිදු වෙනවා කියලා. ඉතින් මේ ඉඟිය ඔස්සේ ඔයා ගමන් කරොත් ඔයාට පුළුවන්කම ලැබෙනවා මේ කූඹි එන්න ඇත්තටම හේතුව මොකක්ද කියලා හොයාගන්න. ඉතින් මේ වගේ කූඹි සාමාන්‍යයෙන් මල් කන්නේ නැහැ. එයාලා එන්නේ අනිවාර්යෙන් වෙනත් දෙයක් පස්සෙන් තමයි. ඉතින් මේ දේ හොයාගත්තොත් අපිට පුළුවන්කම ලැබෙනවා අපේ ගෙවත්තට විශාල හානියක් වෙන්න කලින් සිදුවෙන්න තියෙන ඉදිරියේ සිදුවෙන්න තියෙන කෘමි හානි බොහොම පහසුවෙන් වළක්වා ගන්න හැකියාව ලැබෙනවා. ඉතින් ඒ නිසා තමයි මම නිතරම මගේ වීඩියෝස් වලදී කියන්නේ ගෙවත්තේ වටයක් කියන්නේ ඒක වටයක් ගිහලා බලන්න. දවසට සාමාන්‍ය විනාඩි 2ක් 3ක් හරි ගත කරලා බලන්න. ඉතින් ඔයා නොදැක්ක යම්කිසි වෙනසක් ගෙවත්ත තුල සිදු වෙලා තියෙනවා නම් යම් ආකාරයේ ඔබට සැකසහිත දෙයක් සිදු වෙලා තියෙනවා නම් පොඩ්ඩක් විපරම් කරලා බලන්න. ඒ තුලින් ඔයාට පුළුවන්කම ලැබෙනවා බොහොම පහසුවෙන් කෘමි හානි හඳුනා ගන්න. ඉතින් ඒ නිසා මේ මුල්ම අවස්ථාවේදී කෘමි හානි හඳුනා ගැනීම තුලින් අපිට හැකියාව ලැබෙනවා අපේ ගෙවත්ත පුරාම මේක පැතිරෙන්න කලින් අපිට බොහොම පහසුවෙන් වළක්වා ගන්න. ඉතින් එහෙමනම් දැන් අපි බලමු කොහොමද මේ කූඩිත්තගේ හානිය වළක්වා ගන්න කියලා. මේකට බොහොම සරල ක්‍රමයක් තියෙන්නේ. අපිට පුළුවන් සබන් වතුර ස්ප්‍රේ කරලා බොහොම පහසුවෙන් මේ කූඩිත්ත අපේ වගාවෙන් සම්පූර්ණයෙන්ම අයින් කරලා දාන්න. ඉතින් මේකට ඔයා කරන්න ඕනේ සාමාන්‍යයෙන් අපි රෙදි සෝදන්න ගන්න සබන් කුඩු මේසේ හැන්දෙන්න එකක් වතුර ලීටරයකට හොඳින් දිය කරලා ඒක හොඳ රෙදි කඩක් උපයෝගී කරගෙන පෙරලා අරගෙන ස්ප්‍රේ බෝතලයකට පුරවලා මේ අපි හදාගත්ත සබන් දියර එක කොලේ උඩු පැත්තට වගේම යටි පැත්තට හොඳින් ස්ප්‍රේ කරන එක. ඉතින් සබන් දියර ස්ප්‍රේ කර ගැනීමේදී සාමාන්‍යයෙන් උදේ ඉර පායන්න කලින් වගේම හවස භාවිතා කරනවා නම් හවස ඉර බැසීමෙන් පසු තමයි සබන් දියර පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මේ විදිහට අපි සාමාන්‍යයෙන් දවල් කාලේ සබන් දියර පාවිච්චි කරන්න එපා කියන්නේ හිරු එළියත් සමග සබන් දියර ක්‍රියාත්මක වෙලා කොළ මැලවිලා පිච්චිලා යන්න තියෙන ඉඩකඩ වැඩි නිසා. සබන් දියර ස්ප්‍රේ කිරීමේදී ඔයා දැනගන්න ඕන තවත් කාරණයක් තමයි සාමාන්‍යයෙන් අපි කොළ තෙමිලා වතුර බේරෙනකම සබන් දියර පත්‍ර වලට ස්ප්‍රේ කර ගැනීම සිදු කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් පත්‍ර මතට මීදුම් වගේ ආකාරයට හිටින විදිහට තමයි සබන් දියර ස්ප්‍රේ කර ගැනීම සිදු කරන්න ඕනේ. ඒ වගේමයි තමයි සබන් දියර ස්ප්‍රේ කිරීමේදී දැන් මේ කූඩිත්තගේ හානිය වළක්වා ගන්න අපි පළවෙනි වර සබන් දියර ස්ප්‍රේ කළා දවස් 3ක් නැත්නම් 4ක් ගියාට පස්සේ දෙවෙනි වර සබන් දියර ස්ප්‍රේ කිරීම සිදු කරන්න ඕනේ. ඒකට හේතුව තමයි අපි පළමු වර ස්ප්‍රේ කිරීමේදී මේ දැනට සිටින කෘමි සතුන් විනාශ වෙලා ගියත් මෙයා බිත්තර දාලා තියෙනවා නම් ඒ බිත්තර පුපුරලා මෙයාගේ ඊළඟ කීටයන් එළියට එන්නේ තවත් දවස් 3ක් නැත්නම් 4ක් ගත වෙනවා. ඉතින් අපි දවස් 3කට හෝ 4කට පස්සේ නැවතත් සබන් දියර ස්ප්‍රේ කිරීම තුලින් අපිට හැකියාව ලැබෙනවා ඊළඟට බිහි වෙන ඒ කෘමි සතුන්තුත් විනාශ කරලා දාන්න. ඉතින් ඊළඟට ඔයාට පුළුවන් සාමාන්‍යයෙන් දවස් 10කට නැත්නම් සති දෙකකට සැරයක් වගේ සබන් දියර සාමාන්‍ය පැලවලට ස්ප්‍රේ කරන්න. ඒ තුලින් හැකියාව ලැබෙනවා පැලවලට වැළඳෙන කෘමි හානි සම්පූර්ණයෙන් වළක්වා ගන්න. ඉතින් එහෙමනම් වීඩියෝ එකත් එක්ක එකතු වෙච්ච හැමෝටම සුබ දවසක්. ඉතින් මේ වගේ ලස්සන වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න ඔයා කැමති නම් පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එකත් click කරලා තියාගන්න. ඒ වගේ bell icon එකත් ක්ලික් කරලා තියාගත්තොත් තමයි ඔයාලට පුළුවන්කම ලැබෙන්නේ මේ වගේ මම කරන වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. එහෙමනම් ඉතින් හැමෝටම සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙන්න අතර වෙන්න ගිහින් එන්න මම චතුර.